හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. ආයුබෝවන් යාළුවනේ. අද මම අරගෙන ආවේ 20 වෙනි පාඩම. lesson number 21. කාල භේදය තුන කොටස යටතේ අපි සරල වර්තමාන ක්‍රියාපද. සරල වර්තමානය simple present tense එක තවදුරටත් අපි කතා කරමු මේ වීඩියෝ එකෙන්. හොඳයි ඉංග්‍රීසි සරලව හරියටම ඉගෙන ගන්න subscribe කරන්න මගේ channel එක ඉංග්‍රීසි YouTube නාලිකාව. හොඳයි. අපි කලින් වීඩියෝ එකේ කතා කරා වගේ simple present tense මෙන්න මේ සරල වර්තමාන කාලය එහෙම නැත්නම් වර්තමාන කාලයේ සරලම අවස්ථාව යටතේ අපි කතා කරා. මෙතනදී අපි තවදුරටත් විග්‍රහ කරමු. තවදුරටත් හොඳටම අවබෝධ කරගත යුතු තවත් කොටසක් තියෙනවා. ඒ තමයි යාළුවනේ මෙන්න මේ වාක්‍ය අපි කොහොමද first person, second person, third person විදිහට වෙන් කරලා ලියා ගන්න. වෙන් කරලා අපි සකස් කරන්නේ කොහොමද? මොනවද මේ first person second person කියන්නේ? මම මේක ගැන කතා කරා කලින් වීඩියෝ එක. අපි උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ ලෙස නාමපද බෙදෙන අවස්ථාවේ මේ ගැන කතා කරා. මෙන්න මේ විදිහට ඒ පුරුෂය අනුව ඒ person අනුව අපේ ක්‍රියාපදය වෙනස් වෙනවා. ඒක බලන්න තමයි අද මේ වීඩියෝ එකෙන් මම බලාපොරොත්තු වෙන්නේ. අපි කියවා වගේම I am a boy. මම පිරිමි ළමයෙක් වෙමි. එතකොට මෙතනදී I කියන pronoun එක subject එක වෙලා තියෙනවා. වාක්‍යයේ කර්තෘ වෙලා තියෙනවා, උක්තය වෙලා තියෙනවා. am කියන්නේ ක්‍රියාපදය, a boy කියන්නේ object එක නාම පදයක්. එතකොට I ආවොත් I am a boy. මම පිරිමි ළමයෙක් වෙමි. ඒකේ බහුවචනය I කියන එකේ බහුවචනය we. එතකොට we are boys. I am a boy. We are boys. අපි පිරිමි ළමයි වෙමු. We are boys. ඊළඟට මධ්‍යම පුරුෂය ගත්තොත් අපි ඉස්සරහින් ඉන්න කෙනෙක්ට කොහොමද කියන්නේ? You are a boy. ඔබ පිරිමි ළමයෙක් වේ. ඔයා පිරිමි ළමයෙක්. අපි සරලව කියනවා නම් අපි සරල සිංහලෙන් කතා කරද්දී ඔයා පිරිමි ළමයෙක්. එහෙම නැත්නම් ඒකේ බහුවචනේ අපි ගොඩක් දෙනෙක් පෙන්නලා කියනවා ඔයාලා. නුඹලා. නුඹලා පිරිමි ළමයි. කොහොමද අපි ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? You are boys. You are boys. එතකොට අපි උත්තම පුරුෂය එහෙම නැත්නම් first person කතා කරා I am a boy, we are boys. මම සහ අපි. එතකොට උත්තම පුරුෂය. මධ්‍යම පුරුෂ වෙන්නේ මං ඉස්සරහා ඉන්න කට්ටිය. එතකොට you are a boy, you are boys. එතන දෙවෙනි you කියන්නේ බහුවචන. මතක තියාගන්න යාළුවනේ you කියන පදය ඒක වචන විදිහට යෙදෙන බහුවචන විදිහට යෙදෙනවා. අපි ඉස්සරහා ගොඩක් දෙනෙක් ඉන්නවා නම් නුඹලා කියන එකට අපි පාවිච්චි කරන්නේ you කියන සරනාම පදය. ඊළඟට third person එහෙම නැත්නම් ප්‍රථම පුරුෂය සිංහලෙන් අපි කියන විදිහට ප්‍රථම පුරුෂ he is a boy. He is a boy. ඔහු පිරිමි ළමයෙක් වෙයි. ඒකේ බහුවචනය තමයි they are boys. They are boys. ඔය විදිහට අපිට වර්තමාන කාලය සඳහා am are is are කියන ක්‍රියාපද අපිට ඔය විදිහට යොදා ගන්න පුළුවන්. උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ. නැත්නම් first person, second person, third person සඳහා අපි යොදාගන්නේ ඔන්න ඔය විදිහට. මට කියනවා be verbs කියලා. ඊළඟ අවස්ථාව බලමු අපි යාළුවනේ. මේ have කියන form එක කොහොමද මේ person ලා තුන් දෙනාට යන්නේ? උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ, ප්‍රථම පුරුෂ. එහෙම නැත්නම් first person, second person, third person විදිහට have has කියන එක යෙදෙන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. I have a hat. මට තොප්පියක් තියෙනවා. I have a hat. හොඳට මතක තියාගන්න has කියන එක ඒක වචන. has කියන වචනේ අපි යොදාගන්නේ ඒක වචනයක් සඳහා. නමුත් I සහ you කියන ඒක වචන දෙක I සහ you කියන ඒක වචන දෙක අපි සලකන්නේ ඉංග්‍රීසියේදී බහුවචන විදිහට. දැන් අපි දන්නවා මට තොප්පියක් තියෙනවා. මම කියන එක ආවොත් මට තියෙනවා එහෙම නැත්නම් මම කියන එකේදී ඒක වචනයක්. ඒක වචන. නමුත් අපි පාවිච්චි කරන්නේ have කියන plural එහෙම නැත්නම් බහුවචන form එක. එතකොට මට තොප්පියක් තියෙනවා. I have a hat. මේකේ බහුවචන ක්‍රියාව වෙන have දාලා අපි we have hats.
අපිට තොප්පි තියෙනවා. We have hats. අපිට තොප්පි තියෙනවා. have form එකේ උත්තම පුරුෂය. first person. second person එනකොට අප්මාම්ගේ ඉස්සරහා ඉන්න කෙනෙක් නම් මධ්‍යම පුරුෂයේදී you have a hat. නුඹට තොප්පියක් තියෙනවා. අපි ඒක වචනේ. නමුත් ඒක වචනේ වුණාට යොදාගන්නේ have කියන ක්‍රියාපදයේ have form එකේ බහුවචන. have කියන අවස්ථාව තමයි you කිව්වත් යොදාගන්නේ. ඊළඟට you නුඹලා you have hats. නුඹලාට තොප්පි තියෙනවා. you have hats. ඊළඟට ප්‍රථම පුරුෂය third person ගත්තොත් කොහොමද එන්නේ? a boy has a hat. ඒක වචනේ නිසා has කියන වචනේ යොදා ගන්නවා. a boy has a hat. පිරිමි ළමයෙක්ට තොප්පියක් තියෙනවා. boys have hats. ඒ අපි ගත්තේ බහුවචන ක්‍රියාවක්. බහුවචනයක්. පිරිමි ළමයි බහුවචන. boys have එන තියෙනවා කියන එකේ බහුවචන තමයි have. boys have hats. පිරිමි ළමයින්ට තොප්පි තියෙනවා. හොඳයි යාළුවනේ. එතකොට have has form එකේ ආකාර තුන. කොහොමද උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ. එහෙම නැත්නම් first person, second person, third person විදිහට අපි වාක්‍ය නිර්මාණය කරගන්නේ කොහොමද කියලායි අපි ඒ බලමු. දැන් බලමු එහෙනම් සාමාන්‍ය ක්‍රියාවක් විදිහට එනකොට සාමාන්‍ය තනිය යෙදෙන ක්‍රියාවකදී මෙන්න මේ කියන persons අනුව first person, the second person, the third person අනුව වෙනස් වෙන්නේ කොහොමද කියලා බලමු. එතනදී I go අපි ඉස්සලා කියවා වගේම I කියන වචනය I කියන සර්වනාමය අපි පාවිච්චි කරන්නේ බහුවචනයක් විදිහට. ඒක ඒකවචනයක් වුණාට අපි සැලකීමේදී ලබා දෙන ක්‍රියාපදය බහුවචන ස්වරූපයෙන් තබනවා. එහෙනම් I go. I goes නෙමෙයි. මම යනවා කියන්න I go. ඊළඟට බහුවචනය මම කියන වචනේ බහුවචනය අපි. එතකොට we go. අපි යනවා. ඊළඟට මධ්‍යම පුරුෂය මේකත් ඒ වගේමයි you go. නුඹ යනවා. බහුවචනය you go. මෙන්න මේ දැන් අපිට පේනවා යාළුවනේ ඒක වචනේ වුණත් බහුවචනේ වුණත් එකම වචන දෙකේ දීලා තියෙන්නේ. නුඹ යනවා, නුඹලා යනවා කියන ඉංග්‍රීසි වාක්‍ය සඳහා යෙදලා තියෙන්නේ you go කියන එක තමයි අවස්ථා දෙකේම දීලා තියෙන්නේ. නමුත් අපි භාවිතා කරන අවස්ථා අනුව you go කියන වචනයම යෙදෙනවා. අපිට අවස්ථාව අනුව ඒකේ තේරුම වාක්‍ය අනුව තේරුම ලබා ගන්න පුළුවන්. හොඳයි. third person. එහෙම නැත්නම් ප්‍රථම පුරුෂය කොහොමද යාළුවනේ අපි කතා කරන්නේ? a boy goes. පිරිමි ළමෙක් යනවා. a boy goes. ඒක වචනය නිසා goes කියන වචනේ අපි යොදා ගන්නවා. ඊළඟට ඒකේ බහුවචනේ boys. boys go. පිරිමි ළමයි යනවා. ඔය විදිහට යාළුවනේ අපි go කියන ක්‍රියාපදේ. තනි ක්‍රියාපදයක් අපිට පුළුවන් first person, second person, third person විදිහට මේ කියන අපි සිංහලෙන් කිව්වොත් උත්තම පුරුෂ, මධ්‍යම පුරුෂ සහ ප්‍රථම පුරුෂ විදිහට අපිට present tense එකේ වර්තමාන කාලේ ඔන්න ඔය විදිහට යොදා ගන්න. එහෙමනම් අපි බැලුවේ simple present. simple present tense එක තුල කොහොමද අපි අර කතා කරපු ක්‍රියාපද යෙදෙන අවස්ථා තුන විවිධ පුරුෂයන් අනුව first person, second person, third person කියන අවස්ථා අනුව යෙදෙන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් අපි කතා කරමු. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් තවත් tense එකකින් හමු වෙමු. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් thank you.